ෂේන් ටෙක් YouTube channel එකට. අද මං කියලා යන්නේ අපේ නොටිෆිකේෂන් එක. කියන්නේ මැසේජ් එකක් මොකක් හරි ඇප් එකකින් එද්දි ලස්සන ඇනිමේෂන් එකක් එන විදිහට හදලා දෙන විදිය. ඒක නිකන් අපිට දැන් නෝමල් නිකන් මුකුත් නෑ වගේ නිකන් ඔහොම එනවා. ඒක නේද ලස්සන ඇනිමේෂන් එකක් විදිහට හදලා දෙන විදිහ. මේක Play Store එකෙන් ඇප් දාන්න ඕනේ නැහැ. අපේ ෆෝන් එකේ සෙටින්ග්ස් වලින් තමයි හදාගන්න තියෙන්නේ. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි අපි එහෙනම් බලමු අපේ දැන් කවුරු හරි මැසේජ් එකක් එවුවම ලස්සනට අපිට නිකන් එන්නේ. නිකන් එනවා. නිකන් මැසේජ් එන කිසි මේ නිකන් අර කිසි ඇනිමේෂන් එකක් ගතියක් නෑ. අපි බලමු ඒක හදාගන්න විදිහ ඇනිමේෂන් එකක් එන විදිහට මං කලින් කිව්වා වගේ. මුලින්ම අපි සෙටින්ග්ස් ඇප් එක ඕපන් කරගමු. ඊට පස්සේ නොටිෆිකේෂන් කියන එක ඕපන් කරගමු. ඊට පස්සේ නොටිෆිකේෂන් පොප් අප් ස්ටයිල් කියන එකක් තියෙනවා. අන්න ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන age lighting style කියන එක ඔයගොල්ලන් පෙන්වන්නේ නන් කියන. අන්න ඒකුත් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙයාගට ඕපන් වෙනවා. මෙහෙමනේ ඔයගොල්ලන්ගේ දැන් how are you කියලා ආවේ. අපිට පුළුවන් මෙතන කැමති එකක් සිලෙක්ට් කරගන්න. මං සිලෙක්ට් කරනවා මේ ෆයර්වර්ක්ස් කියන එක. ඔන්න බලන්න. අර ලස්සන ෆයර්වර්ක්ස් ඒ කියන්නේ වෙඩිල් වගේ. අන්න එහෙම එනවා. දැන් අපි හාට්ස් ඔන්න හාට් එනවා ලස්සන දැක්කද? එක්කෝ එකක් විදියට ඔන්න. එක්කෝ එකක් විදියට දාගන්න පුළුවන්. එතකොට අපි ස්පොට්ලයිට් තව ගොඩාක් එස්කේප් කියන එකක් තියෙන ස්පොට්ලයිට් එන විදියට. බබල් තියෙනවා බබල්ස් එන විදියට. මං දාගන්න මෙතන හාට් කියන එක. අපි තව පුළුවන් මෙන්න මෙතන කලර් කියන එකක් තියෙනවා. අපිට තව කලර් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි දැන් මේක ඔටෝ තියෙන්නේ. අපිට පුළුවන් කලර් එක අපි කැමති අපි හිතමුකෝ අපි කැමති රෙඩ් කියලා. කලර් එක සිලෙක්ට් කරලා අපි රෙඩ් දාගන්න. එතකොට රෙඩ් වලින් තමයි ඒක පෙන්නන්නේ. හරි. අපි මේ මම මේක ඔටෝ දාගන්න. එතකොට ඔක්කොම ඊට ඇඩ්වාන්ස් ගියාම අපි ට්‍රාන්ස්පේරන්ට් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒක පේන ට්‍රාන්ස්පේරන්ට් තද කරන්නද ලෝ කරන්නද? ඉතින් අපි ඩියුරේෂන් එක ෂෝට් කරනවා. ඩියුරේෂන් සමහරක් දැන් ඔයගොල්ලන්ගේ මැසේජස් ඔයගොල්ලෝ බලන් වෙලා නෑ මිස් වෙනවා. ඔය මේක වැඩි කරලා තියාගන්න මැසේජ් එක ගොඩක් වෙලා එතන හිටිනවා. එහෙම ඔයගොල්ලෝ දෙක් කරගන්න පුළුවන්. හරි එහෙනම් දැන් ඔක්කොම ඉවර නම් මං හාට් එක සිලෙක්ට් කරගන්න මං දැන් මේක ඩන් දෙනවා. හරි දැන් ඔන්න ඒක සිලෙක්ට් වුණා. දැන් අපි කාගෙන් හරි මේ මැසේජ් එකක් ආවා කියමුකෝ. එතකොට හාට් එක ලස්සනට එනවා. නිකන් අර බෝරින් විදියට නිකන් එන්නේ නෑ. හරි එහෙනම් වීඩියෝ එක ඉවරයි. මං හිතනවා ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා කියලා. මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න. Another week, another win, the work is done. Looking back at all the fire, it was fun. Yeah, we leveled up for real, the vision's clear. Sassin Tech, we running it all year. On to the next one, yeah, you know the vibe. Always on the grind, keeping it alive. Yeah, Sashin Tech, we always aiming higher. Sashin Tech, we always aiming higher.